කහවත පොරවන්නට එක මොහොතක් පුළුවනි නම් ගිහි දිවිය හැර වැටහෙයි දවසක බුදු පුතෙකුට ඇති පෙර වූ කහ චීවරේ බර, පෙර වූ කහ චීවරේ බර. කහවත පොරවන්නට එක මොහොතක් පුළුවනි නම් ගිහි දිවිය හැර වැටහෙයි දවසක බුදු පුතෙකුට ඇති පෙර වූ කහ චීවරේ බර, පෙර වූ කහ චීවරේ බර, පෙර වූ කහ.